SLT Mobitel පාරිභෝගිකයන්ට අවුරුදු දීමනාවක් විදිහට SLT Mobitel ආයතනයෙන් ලබා දෙන GB 25 අපි කොහොමද හරියටම ක්ලේම් කරගන්නේ කියලා කතා කරන්න තමයි අද වීඩියෝ එක අරන් ආවේ. අද වීඩියෝ එක ඉතාමත් කෙටි වීඩියෝ එකක්. අද අපි වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද හරියටම මේ GB 25 අපි ක්ලේම් කරගන්නේ කියලා. එහෙනම් යාළුවනේ වැඩි කතා ඕනේ නෑ. අපි වීඩියෝ එකට යමු. ඔයාලට සමහරක් විට SLT Mobitel ආයතනයෙන් ඔයාලට මැසේජ් එකක් එවලා ඇති මං මේ කියපු GB 25 ගැන. ඔයාලට ඒ විදිහට මැසේජ් එකක් එවලා නැත්තම් ඒත් කමක් නෑ, ඔයාලට මේ ක්ලේම් කරගන්න පුළුවන්. මං දැන් යනවා මගේ මැසේජ් එකට, මැසේජ් ඇප්ලිකේෂන් එකට යනවා. මැසේජ් ඇප්ලිකේෂන් එකට ගියාට පස්සේ යාළුවනේ මෙතන SLT Mobitel කියලා තියෙනවා. මං ඒක ක්ලික් කරනවා. ඒ ක්ලික් කරාට පස්සේ යාළුවනේ බලාගත්ත හැකි මට එවලා තියෙනවා Dear customer කියලා මැසේජ් එකක් එවලා තියෙනවා. අවුරුදු ෆ්‍රී ඩේටා තමයි හම්බෙන්නේ 25 GB GB 25. මේක දෙන්නේ හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් කට්ටියට. හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් කියන්නේ Wi-Fi routers, fiber routers අන්න ඒ වගේ routers use කරන කට්ටියට තමයි මේක හම්බෙන්නේ. දැන් අපි කතා කරමු මේක කොහොමද ක්ලේම් කරන්නේ කියලා. ඔයාලා මේ GB 25 ගන්න නම් ඔයාලා කරන්න ඕනේ MySLT application එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඒකද ඔයාලා ගාව රවුටර් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ ඇප්ලිකේෂන් එක තියෙනවා. අරන් ඉවරලා ඒකේ data add on ගිහිල්ලා අවුරුදු free data add on කියන එක ක්ලික් කරලා ඕකේ කරන්න විතරමයි තියෙන්නේ. එතකොට ඔයාලට GB 25 add වුණා කියලා මෙන්න මේ විදිහට මැසේජ් එකක් එනවා බලාගත්ත හැකි. මේ මං GB add කරගත්තට පස්සේ ආපු මැසේජ් එක 25 GB හම්බුනේ. මේක ඔයාලා ගන්න පුළුවන් වෙන්නේ 10 වෙනිදා ඉඳන් 14 වෙනිදා වෙනකම් විතරයි. ගත්ත දවසේ ඉඳන් දවස් 7ක් මේක වළංගුයි. ඔයාලත් මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම ඔයාලත් SLT Mobitel home broadband පාරිභෝගිකයන් නම් මේ GB 25 ගන්න. අද යාළුවෝ ගෙන ආපු වීඩියෝ එක වැදගත් වුණා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ වෙනත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයාලට සුබ දවසක්.